Mirrorless cameras කෙමින් තමන්ගේ ආධිපත්‍ය කැමරා ලෝකේ පතුරවගෙන යන ගමන් ඉන්නේ. ඉතින් ලෝකේ තියෙන major camera brands හැම එකක්ම mirrorless තාක්ෂණය උපයෝගී කරගෙන cameras introduce කරලා තියෙනවා. ඉතින් ඕගලන්ට mirrorless සහ DSLR වල වෙනස හොයාගන්න ඕන නම් මේ උඩ තියෙන අපි ඉස්සෙල්ලා කරපු වීඩියෝ එක බලන්න. ඒකේ අපි in detail කතා කරනවා mirrorless තාක්ෂණය සහ DSLR තාක්ෂණයේ වෙනස්කම් ගැන. අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Nikon සමාගම අලුතෙන්ම introduce කරපු APS-C mirrorless camera එක ගැන. Z50 camera එක ගැන තමයි specifically අපි කතා කරන්න හදන්නේ. ඉතින් මේක ඇත්තටම කිව්වොත් එහෙම unboxing video එකක්, review එකක් නෙමෙයි. අපි පස්සේ video එකකින් මේ camera එකේ features සහ වෙනස්කම් සියලු දේම කතා කරනවා තව video එකකින්. ඉතින් අද අපි පොඩි unboxing video එකක් කරලා පෙන්නනවා. ඕගොල්ලෝ මේ camera මිලදී ගත්තම ඕගොල්ලන්ට මොනවද හම්බ වෙන්නේ කියලා. මම අද අරන් ඇවිල්ලා තියෙන්නේ Nikon Z50 mirrorless camera එක kit එකත් එක්ක. මේකේ ගත්තම ඕගොල්ලන්ට මේකේ එන kit lens එක හම්බ වෙනවා. ඒ කියන්නේ 1650 f3.5 to 6.3 lens එකත් එක්ක. මේකේ විස්තර side එකේ ගහලා තියෙනවා. ඊට අමතරව පෙට්ටියේ විශේෂ කියන්න දෙයක් නැහැ. අපි කෙලින්ම පෙට්ටියේ ඇතුළ බලමු මේකේ ගත්තම ඕගොල්ලන්ට මොනවද හම්බ වෙන්නේ කියලා. box එක open කරපුවාම ඇතුලේ තියෙනවා user manual එක. මේකේ ගොඩක් important information තියන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන් පුළුවන් වෙලාවක මේක කියවන්න. ඊට අමතරව ඕගොල්ලන්ට ඇතුලේ තියෙනවා kit lens එක. මේක තමයි 1650 kit lens එක. කතා පොඩ්ඩක් පැත්තකින් තියමු. ඊට අමතරව box එක ඇතුලේ ඕගොල්ලන්ට හම්බ වෙනවා අලුත්ම බැටරි එක. මේක ඇවිල්ලා ඕගොල්ලෝ දැනට පාවිච්චි කරන බැටරි වලට සමාන බැටරි එකක් නෙමෙයි. මේක ඇවිල්ලා අලුත්ම බැටරි එකක් ENEL25 කියන බැටරි එක. ඉතින් ඕගොල්ලෝ ගාව Nikon cameras තියෙනවා නම් ඒ cameras වල බැටරි එක මේකට use කරන්න බෑ. ඒක පොඩ්ඩක් මතක තියාගන්න. ඊට අමතරව අලුත්ම camera strap එකක් තියෙනවා. කහ පාටින් තියෙන්නේ Nikon Z කියලා ගහලා තියෙනවා වෙනම. ඕගොල්ලෝ normal DSLR එකක් ගන්නකොට හම්බ වෙන strap එකට වඩා වෙනස් විදිහේ strap එකක්. ඊට අමතරව තියෙනවා මෙතන USB cable එකක්, USB type B cable එකක් තියෙනවා camera එක connect කරන්න. එක්කම ඕගොල්ලන්ට හම්බ වෙනවා අලුත්ම බැටරියට එන අලුත්ම charger එක. MH32 කියන charger එක එනවා මේ box එකේ. ඊට අමතරව ඔයගලන්ට කැමරාව බලා ගන්න පුළුවන්. මේක තමයි Nikonලා APS-C ලෝකෙට introduce කරපු අලුත්ම කැමරාව. තමයි Nikon Z50 එක. box එකේ තියෙන්නේ මේ දේවල් ටික විතරයි. අපි දැන් box එක පොඩ්ඩක් පැත්තකින් තියලා කැමරා එක ගැන පොඩ්ඩක් කතා කරමු. Nikon Z50 mirrorless camera එක ගැන කතා කරොත් එහෙම මේකේ ඇත්තටම තියෙන්නේ Nikon ලගේ ඉස්සෙල්ලා ආපු D7500 කියන DSLR එකේ sensor එකම තමයි. ඉතින් මම ගාව D7500 එකක් තියෙනවා. මේ දෙක කෙලින්ම තියලා බලපුවම ඕගලන්ට පළවෙනියෙන්ම බලා ගන්න පුළුවන් මේ cameras දෙකේ තියෙන size එකේ වෙනස. D7500 එකත් එක්ක compare කරද්දී Z50 එක ගොඩාක් පොඩි ඕගලන්ට මේ පේන විදිහට. ඉතින් මේක තමයි mirrorless වල තියෙන සුවිශේෂී වෙනස්කමක්. ඉතින් මේ සම්බන්ධයෙන් අපි මීට ඉස්සෙල්ලා වීඩියෝ එකක් කතා කරා. DSLR lenses ඕගොල්ලෝ ගාව තියෙනවා නම් Z50 එකට මේ lens එක පාවිච්චි කරන්න ඕගලන්ට ගන්න වෙනවා FTZ adapter එක. FTZ යනුවෙන් මෙතන අදහස් කරන්නේ DSLR වල තියෙන්නේ F mount එක. මේ Z cameras වල තියෙන්නේ Z mount එක. එතකොට F2Z කියන ඇඩැප්ටර් එක තමයි මේ FTZ ඇඩැප්ටර් එකෙන් අදහස් වෙන්නේ. ඉතින් මේ ඇඩැප්ටර් එක පාවිච්චි කරොත් එහෙම ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ තියෙන පරණ DSLR lenses මේ mirrorless camera එකේ පාවිච්චි කරන්න පුළුවන් වෙනවා. මේක අපි අරලා බැලුවොත් එහෙම මේක ඇතුලේ තියෙනවා instruction manuals වගේක් තියෙනවා, warranty card එකක් වගේ දෙයක් තියෙනවා. ඇතුලේ කෙලින්ම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් FTZ ඇඩැප්ටර් එක. මේකෙන් ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ පරණ DSLR lenses මේ අලුත් mirrorless camera එකට පාවිච්චි කරන්න පුළුවන් වෙනවා. camera එකේ පිටත තියෙන දේවල් ගැන කතා කරොත් එහෙම කෙලින්ම පිටිපස්සේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් electronic viewfinder එක. ඊට අමතරව touch screen එකක් තියෙනවා. මේකේ protective cover එකක් තියෙනවා. අපි ඒක ගලවලා දාමු. ඊට අමතරව screen එකේම තියෙනවා zoom in zoom out
ඩිස්ප්ලේ බටන්ස් ටික ස්ක්‍රීන් එකේම කැපැසිටර් ටච් සිස්ටම් එකට වැඩ කරන විදිහට පාවිච්චි මේගොල්ලෝ හදලා තියෙනවා. ඊට අමතරව D-pad එකක් තියෙනවා. මැද OK බටන් එක තියෙනවා. මෙනු එක delete බටන් එක එහෙම නැත්නම් trash can එක information බටන් එක playback බටන් එක මෙතන තව විශේෂ බටන් එකක් තියෙනවා මේක මොකක්ද කියලා ඇත්තටම මාත් බලන්න ඕනේ මේ බටන් එකේ මොකක්ද වෙන්නේ කියලා උඩ ඕගලන්ට mount කරන්න පුළුවන් flash එක මෙතන මේකේ side එකේ තියෙනවා mic input එකක් හැබැයි headphone jack එකක් මේකේ අඩංගු වෙන්නේ නැහැ ඊට අමතරව පල්ලෙහා තියෙනවා USB port එක සහ mini HDMI port එක තියෙනවා ඕගලන්ට videos ගන්නවා නම් මේකෙන් එළියට ඊට අමතරව මේ side එකේ තියෙනවා flash එක open කරන button එක උඩ ගත්තොත් එහෙම ඕගලන්ට dials කිහිපයක් තියෙනවා මේකේ front dial එකක් තියෙනවා front rotation එකට ඊට අමතරව පිටිපස්සේ back dial එකකුත් තියෙනවා ඊට අමතරව මෙතන තියෙනවා exposure compensate කරන plus minus button එක ISO වෙනස් කරන ISO dedicated button එකක් තියෙනවා record button එක ඊට අමතරව shutter button එක සහ on off switch එක ඊට අමතරව main command dial එක එහෙමත් නැත්නම් main wheel එක කියන්න පුළුවන් ඔයගලන්ට mode select කරගන්න photo සහ video mode දෙක වෙනස් කරන්න තියෙන්නේ මේ switch එකෙන් ඊට අමතරව මේ side එකේ කිසිම දෙයක් එන්නේ නැහැ කැමරා එකේ පල්ලෙහා ගත්තම ඔයගලන්ට බලා ගන්න පුළුවන් tripod thread එකක් තියෙනවා ඊට අමතරව battery door එක open කරපුවාම ඔයගලන්ට බැටරිය දාන්න පුළුවන් මේ බැටරිය දාන තැනම එහා පැත්තේ තමයි ඔයගලන්ට memory card එක දාන්න තියෙන්නේ අනිත් කැමරාවල වගේ side එකේ නෙමෙයි. ඉතින් ඒක පොඩ්ඩක් මතක තියාගන්න ඕනේ. ඊටත් අමතරව EVF එකේ side එකේ තියෙනවා diopter එක. එහෙමත් නැත්නම් කන්නඩි වගේ දෙයක් පාවිච්චි කරනවා නම් මේකේ පේන image එක set කරගන්න පුළුවන් මේ diopter එක plus minus එකට adjust කරලා. ඊට අමතරව කැමරා එකේ front එකේ මෙතන side එකේ තියෙන්නේ lens එක remove කරන button එක ඊට අමතරව functions button දෙකක් තියෙනවා පල්ලෙහා මෙතන F1 සහ F2 කියලා. ඉතින් මේක ඕගොල්ලන්ට කැමති ආකාරයකට පස්සේ customize කරගන්න පුළුවන් menu එක through. අපි දැන් මේකේ එන kit lens එක එමත් නැත්නම් 1650 kit lens එක attach කරලා බලමු. ඔන්න ඔය විදිහට තමයි kit lens එක attach කරන්නේ. ඉතින් මේක ගොඩක් දුරට pancake lens එකක් වගේ තමයි මට නම් හඳුන්වන්න පුළුවන්. හැබැයි මේක normal පාවිච්චි කරනකොට පොඩ්ඩක් එළියට එනවා. ගොඩක් පොඩි, ගොඩක් light weight lens එකක්. ඉතින් ඔයගොල්ලෝ travel කරනවා නම් ඉතින් මේක ගොඩක් වැදගත් වෙයි. ඕනි තැනක දාගන්න පුළුවන්. කැමරා එකේ screen එක ගැන කතා කරොත් එහෙම 180 degrees tilting screen එකක් තමයි මේකට තියෙන්නේ. ඉතින් ඔයගොල්ලොන්ට down facing selfie mode එකට උනත් මේකේ screen එක හරව ගන්න පුළුවන්. කැමරා එකේ features ගැන කෙටියෙන් කතා කරොත් එහෙම මේකට 20.9 megapixel APS-C CMOS sensor එකක් තමයි තියෙන්නේ. ඊට අමතරව මේක ඇතුලේ Nikon ලගේ අලුත්ම X-Speed 6 processor එක තියෙනවා. ISO sensitivity එක ගැන කතා කරොත් එහෙම 100 ඉඳන් 51200 වෙනකම් මේකේ native ISO range එක තියෙනවා. ඊට අමතරව ඔයගලන්ට මේක expand කරන්න පුළුවන් 2,4800ක් වෙනකම්. මේකේ focus points 209ක් තියෙනවා. ඊට අමතරව face detection සහ eye auto focus කියන features උත් තියෙනවා. continuously frames 11ක් වෙනකම් තප්පරයකට ගැනීමේ හැකියාවත් මේ කැමරා එකට තියෙනවා. videography පැත්තෙන් 4K 30 frames per second සහ 1080p එහෙමත් නැත්නම් full HD videos 120 frames per second record කර ගැනීමේ හැකියාවත් ඔයගලන්ට තියෙනවා. connectivity එක අතින් Wi-Fi සහ Bluetooth capabilities උත් මේකට තියෙනවා. mirrorless cameras වල තියෙන ලොකුම අවාසිය වෙන battery life එක මේකෙත් ඒ විදිහටම තියෙනවා. මේ කැමරා එකෙන් සාමාන්‍යයෙන් shots 320ක් විතර full charge එකකින් ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ කොහරි දුර trip එකක් යනවා නම් අනිවාර්යයෙන්ම එක battery එකකට වඩා අරන් යන්න අමතක කරන්න එපා. හැබැයි මේකේ advantage එකක් තියෙන්නේ mirrorless cameras USB එකකින් charge කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට power bank එකක් වගේ දෙයක් තියෙනවා නම් මේ කැමරා එක USB එක through charge කරන්න පුළුවන්. කැමරාවේ බර ගත්තොත් එහෙම මේක gram 450ක් විතර එනවා බැටරියත් එක්ක. lens mount එක ගැන කතා කරොත් එහෙම අපි දන්න DSLR lens mount එකට වඩා වෙනස් එකක් තමයි මේකේ තියෙන්නේ. Nikon Z mount එක. ඉතින් මම ඉස්සෙල්ලා කියපු විදිහට මේක review video එකක් නෙමෙයි. ඒ වුණාට මම පොඩි වෙලාවක් අරගෙන photos කිහිපයක් ගත්තා ඕගොල්ලොත් එක්ක share කරගන්න. ඉතින් මේ Nikon Z50 kit lens එකෙන් ගත්ත photos කිහිපයක්.
මේකට පස්සේ මම Nikon DSLR වලට එන 50mm f1.8 ලෙන්ස් එක attach කරා FTZ mount එක ආධාරයෙන්. ඉතින් මේ ඔයගලන්ට පේන්නේ FTZ mount එක use කරලා Nikon 50mm lens එකකින් ගත්ත photos කීපයක් Nikon Z50 camera එක use කරලා. ඉතින් මේ වීඩියෝ එක බැලුවට බොහොම ස්තුතියි. මම ඉස්සෙල්ලා කිව්වා වගේ අමතක කරන්න එපා අපේ YouTube page එක subscribe කරන්න. ඉතින් නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනතුරු හැම දිනාටම සුබ දවසක් කියලා මම ප්‍රාර්ථනා කරනවා. මම රජිත් R2 ස්ටුඩියෝ එකකින්.